නගකෝවි නේචර් රිසර්වගේ ඩීකැසට් කරන්න දිස්ත්‍රික් ලේකම්තුමාට මේ එන්වයරන්මන්ට් ඇසස්මන්ට් එකක් කරන්න වාර්තාවක් ඩිරෙක්ටර් ජෙනරාල් ලෙවල් තියෙනවා. ඒක ඉක්මනට කරලා දුන්නොත් අපිට ඩීකැසට් කරන්න පුළුවන් නගරකෝවි. ගැසට් කරනකොට එන්වයරන්මන්ට් රිපෝට් එකක් තිබුණාද? නෑ සර්, එතකොට කරලා නෑ එහෙම. මොකද එන්වයරන්මන්ට් රිපෝට් එකක් අරගන්න නැතුව ගැසට් කරා නම් එතකොටත් එන්වයරන්මන්ට් නීතිය තිබුණානේ 2015 මේ නීතිය තිබුණා. ඒ නීතිය ගැන බලන්න නැතුව ගැසට් කරා. එතකොට ආපහු ගලවන්න නීතිය මේ එන්වයරන්මන්ට් මේක ගන්න උමන නැහැනේ. ඔයගොල්ලෝ ඉස්සෙල්ලා වැරද්දක් කරපු නිසා එන්වයරන්මන්ට් රිපෝට් එක නැතුව ගත්තේ නිසා ආපහු මේව කර මම කියන්නම් මේ යාපනය සංවර්ධනයේදී අනාගත අභියෝගයන් ජය ගැනීමට අවශ්‍ය බව පෙන්වා දුන් අග්‍රාමාත්‍යවරයා යාපනය ජනතාවට ජල සැපයීම ලබා දීම එහි මූලික අරමුණක් බවද පෙන්වා දුන්නා. විවිධ සංස්කෘතියන්ට අයත් වුවත් ශ්‍රී ලාංකිකයන් ලෙස එකට එක්ව කටයුතු කිරීමේ වැදගත්කමද අග්‍රාමාත්‍යවරයා මෙහිදී අවධාරණය කළා. අපි විශාල ප්‍රගතියක් දැකලා තියෙනවා. මෙතනදී අපි කතා කරේ ක්‍රියා නොකරපු ඒවා. අඩුපාඩුකම්. හරි, අඩුපාඩුකම් තියෙනවා. මේ ප්‍රශ්න විසඳන්න තියෙනවා. ඒ 2015 න් පස්සේ අද යාපනයේ දිස්ත්‍රික්කය සාමාන්‍ය තත්වයකට පත් වෙලා තියෙනවා. ඒ කණ්ඩායම් අතර සම්බන්ධයක් ඇති වෙලා තියෙනවා. මම හිතන්නේ අනාගතයටත් තියෙනවා වැදගත් ප්‍රශ්න. එකක් තියෙන්නේ මේ ඉඩම් ආපහු බාර දීම. ඒ ඊටත් වඩා වැදගත් වෙනවා ජලයේ ප්‍රශ්නේ. ජලයේ ප්‍රශ්නේ තමයි විශේෂයෙන්ම යාපනයේ අර්ධදත් දීපේ ප්‍රධාන ප්‍රශ්නයක් බවට පත් වෙන්නේ. අපි බස්නාහිර පළාතේ නවීකරණයක් කළා මහනගරයක් බවට පත් කරනවා වගේම යාපනයේ විශාල දියුණුවක් සිදු වෙන්න යනවා. දැන් ජනගහනය වැඩි වෙන්න ඒ පහසුකම් ලැබලා දෙන්න තිබෙනවා. ඒ නිසා මීට වඩා හොඳට අපි සැලසුම් කරන්න තියෙනවා. මේ අවුරුදු පහ යාපනයේ පමණක් නෙමෙයි හැමතැනම ස්ථාවර භාවයක් ඇති කරන්න, ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපනය කරන්න, නිදහස ලැබලා දෙන්න, ශ්‍රේෂ්ඨාධිකරණයේ අධිකරණයේ ස්වාධීනත්වය ඇති කරන්න මෙහෙම වැඩකටයුතු ගණනාවක් අපිට පොදු ඒවා අපි කළා තියෙනවා. දැන් තියෙන්නේ මේ පදනම මත ඊළඟ අවුරුදු 5ට 10ට වුවමනා අපේ අලුත් ආර්ථිකය හදන්න. දැන් අපිට එතෙන්ට මූණ දෙන්න පුළුවන් කිසිම බයක් නැතුව. මගේ විශ්වාසය තියෙන්නේ මම දන්නවා අපිට පුළුවන් මේ අභියෝගය ජය ගන්නට කියලා. අද යලිත් මේ නගර ඇති කරද්දී අපි යලිත් මේ රටේ සංහිඳ ඇති කරා අපේ විවිධත්වය එක්ක අපි ශ්‍රී ලාංකේය කියලා එකඟ වෙනවා. අපි සියලු දෙනාම එකට වැඩ කරනවා. ඒ නිසා අපි ඒ ගමන යමු. ඒ ගමන යන ගමන් යාපනයේ දිස්ත්‍රික්කයට අතීතයේ තිබුණ තැන ලබලා දෙන්න අපි ක්‍රියා කරමු කියලා මම විශේෂයෙන් මෙතන සඳහන් කරනවා.